කොහමද මේ අපි අදහස ප්‍රකාශ කරද්දී අර මේ යද්දි කද්දි බොද්දි නාද්දි දුවද්දි අන්න ඒ වගේ අයිඩියා එකක් දෙන්නේ කොහොමද? How to express in sinhala කද්දි බොද්දි නාද්දි like those. අන්න ඒ වගේ දෙයක් කොහොමද ප්‍රකාශ කරන්නේ? හරිද? වචනයක් තියෙනවා when කියලා. when. මෙන්න මේ when කියන එකට when එකට පස්සේ එන්න ඕනේ ing verb එකක්. කියන්නේ present participle එකක්. එතකොට මේ verb වලගේ දී කියලා එක හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක හැදෙනවා ඉතින් මේක හැදෙනවා ඉතින් සුද්ධ තමයි ලයින් එක ගහලා තියෙන්නේ. ඒක හැදෙනවා ඉතින් ඒක එහෙමයි හදලා තියෙන්නේ. එහෙමයි හදලා තියෙන්නේ. මමත් නෙමෙයි ඒගොල්ලෝ හදලා දෙන්නත්. අපිට ප්‍රැක්ටිස් කරන්නනේ තියෙන්නේ. අනුන්ගේ භාෂාවක්. හරි. දැන් එතකොට when කියලා කියද්දී දී කියලා එනවා කෙරවලට. තව එකක් තියෙනවා විට කොට like that. දැන් මෙතනදී අපි අමුවටම ගද්දී අර භාෂාවේ අපි speak කරද්දී when speaking we use the in sinhala. සිංහලෙන් එහෙමනේ line එක අපි යන්නේ ගොඩාක් දුරට අමුවට අමු line එක. හරි. අපි බලමු example කොහොමද කියලා. when going go එකේ present participle එක ing එකතු වෙනවා adding ing when going go කියන්නේ යනකොට යද්දී ඔන්න ඔහොමයි හැදෙන්නේ යද්දී හරිද when going I saw you yesterday හරිද ඊයේ මම ඔයා දැක්කා යද්දී කොහේ හරි somewhere නේ right when speaking කතා කරද්දී when speaking කතා කරද්දී තව when eating or when having when eating කියන්නේ කනවනේ having කියලා වචනේත් භාවිතා කරනවා කද්දී right when drinking බොද්දි නැත්තම් බොනකොට බොන විට කියලා කියන්නේ අර ලිඛිත භාෂාවේ අමුවට නම් කොට එකයි දී එකයි භාවිතා කරනවා අපි ප්‍රැක්ටිස් කරනවා අපි අදහස් ප්‍රකාශ කරද්දී තව when swimming මේ නාද්දි බොද්දි නාද්දි when running sorry when swimming පීනද්දි when bathing නාද්දි ඔන්න ඔහමයි එන්නේ මේ වෙන් එකත් එක්ක එතකොට වෙන් එකට පිටිපස්සේ භාවිතා කරන්නේ verb එකේ ing form එක. එතකොට present participle. එතකොට අපිට idea ප්‍රකාශ කරද්දී express කරද්දී අපේ ideas මෙන්න මෙහෙම කෙලින්ම ගන්න පුළුවන්. We can take directly our idea like those things. මෙන්න මේ වගේ ගන්න පුළුවන්. when going කියන්නේ යද්දී. when speaking, when coming එද්දී. when eating, when drinking බොද්දි like those. අන්න ඒ වගේ මේ ideas ටික ගන්න පුළුවන්. එතකොට දැන් අපි මේක expand කරොත් මේක දික් කරොත් මෙන්න මෙහෙම හරි when going there I saw you yesterday කියලා හදා ගන්න පුළුවන්. when going යද්දී there කියන්නේ එහෙනේ when going there එහෙදී I මම saw ඔයා ඊයේ මං ඔයා දැක්කා යද්දී මම ඔයා ඊයේ දැක්කා හරිද අන්න එහෙම තමයි මේකේ එන්නේ එතකොට තව එකක් බලමු when speaking කතා කරද්දී
be careful. පරිස්සම් වෙන්න. නේ? When speaking, be careful. කතා කරද්දි පරිස්සම් වෙන්න. Be careful. When eating, කද්දි don't speak. කතා කරන්න එපා. ඔය කද්දි කතා කරන්න එපා. හරිද? When eating or when having, don't speak. Right, next. When drinking, බොද්දි නම් බොනකොට don't එපා mix කරන්න alcohol. හරිද? alcohol. sorry මෙතන ඕවා කරක් එන්න බෑ. alcohol. හරියට නම් මේක අනිත් පැත්තනේ යන්නේ. don't mix water. When drinking, don't mix water. When drinking, don't mix alcohol. Right. තව when coming එද්දී bring ගේන්න කන්න මොන හරි bring මොන හරි something to eat. ඔය හවස ඔෆිස් එක ඇරිලා එනවනේ. හවස ඔෆිස් ඇරිලා එද්දී කෝල් එකක් දෙනවා ගෙදරින්. when coming bring something to eat. මොනවා හරි කන්න ගේන්න එද්දි කියලා කියනවා. ඕන්න ඔහොම තමයි මේ වෙන්න එකත් එක්ක. එතකොට දී කියන එක තමයි එක්ස්ප්‍රෙස් කරන්න ප්‍රකාශ කරන්නේ මේ මේකේ verb එකේ ing form එකත් එක්ක. ඊට අමතරව මේ ing form එන එකක් තව එකක් තියෙනවා. මෙන්න මෙහෙම හරිද? ඒ කියලා කියන්නේ වෙන්න එක විතරක් නෙමෙයි දැන් මේ after කියලා ගත්තොත් after මේකත් එක්කත් verb එකේ ing form එකක් තමයි එන්නේ. ඔය after going ගියාට පසුව after going call me නේ මට call එකක් දෙන්න call කරන්න after going call me like that. තව අයකට තියෙනවා before කියලා වචනේ. මේකට පස්සෙත් එන්නේ verb එකේ ing එක. ඒ කියලා කියන්නේ verb එකක් ආවොත් වැරදි විදියට misunderstand කරගන්න එපා. verb එකක් ආවොතින් වෙන එකක් ගන්න පුළුවන්. before verb එක ආයෙත් අපි දාමු before coming. ආවට පස්සේ let's chat with them අපි about it ඒ ගැන කතා කරමු නේ. ඒ වගේ තව එකක් තියෙනවා while කියලා. while එකත් එක්කත් එන්නේ verb එකක් ආවොතින් ing. ඒ කියන්නේ මෙහෙමයි එන්නේ. while driving එළවද්දි කියලා එද්දි වගේ එන්නේ. එළවන අතරතුරේ ඒ කාල පරාසය එළවන අතරතුරේ. ඔන්න ඔය මෙන්න මේ words ටික term ටිකත් එක්කත් පස්සේ verb එකක් ආවොතින් verb එකේ present participle එක ing එක තමයි එන්නේ. අඩගත් එන්නේ අපි අර spoken english එකේ කතා කරනකොට මෙන්න මේ වගේ එනවා. after going ගියාට පස්සේ before coming ආවට පස්සේ while driving එළවනකොට එළවද්දි like that. ඔය මේවා තමයි එන්නේ. ඉතින් practice කරන්න ඕනේ. ඉස්ම යන්න practice කරොත් පුළුවන් මේක. nothing